හෙලෝ ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලව ස්මාර්ට් හැක් අපේ YouTube channel එකට. අද මං කතා කරන්න යන්නේ ඉතාම වැදගත් වටිනා කියන වීඩියෝ එකක් ගැන. ඒ තමා සිරි දළදා වන්දනාව මේ දවස්වල පැවැත්වෙනවා. ඒකේ මේ දවස්වල වෙහිකල් පාක් වල තත්ත්වය ඒ ගැන සාමාන්‍ය එතකොට පෝලිං වල දුර කොච්චර වගේ දිගද ඒ වගේ සේරම විස්තර බලන්න පුළුවන් සුපිරි සයිට් එක තමයි මේ මං අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ. මේකේ සියලුම විස්තර අසත්‍ය ඒවා නෙමෙයි. මේක ශ්‍රී ලංකා පොලිසිය විසින් තමා මෙහෙයවගෙන යන්නේ. අපි දැන් ගිහින් බලමු වෙහිකල් පාකින් වල තත්ත්වය. එතකොට අපිට මෙහෙම පෙන්නවා ගැටඹේ මහානාම ග්‍රවුන්ඩ් එකේ පාකින් එකේ තත්ත්වය. ඒ ඊළඟ සහස් උයන පාක් එකේ තත්ත්වය. ඊට පස්සේ SWRD Bandaranaike road bus park එක. ඊට පස්සේ බෝගම්බර ස්ටේඩියම් පාක් එක. ඒ වගේම තව මේ වගේ පාක් ගොඩක් ගැන විස්තර අපිට සඳහන් කරලා තියෙනවා. ඒකේ අවේලබල් ස්පේස් එක, ඒ වගේම එතෙන්ට යන්න ඩිරෙක්ෂන් එකත් මේ නිල් පාට බටන් එක ඔබලා අපිට මේ ලබා ගන්න පුළුවන්. අපි මේ දැන් ඩිරෙක්ෂන් බටන් එකක් ඔබලා බලමු. මෙන්න මේ විදිහට තමයි අපිට මෙතන ඩිරෙක්ෂන් එක ඔබලා ඒ අදාළ පාකින් එකට අපිට මැප් එකේ මාර්ගය බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි දැන් බලමු මේ දැන් පෝලිං වල තත්ත්වය කොහොමද කියලා, කොච්චර දිගද කියලා. මේ තියෙන්නේ ඒක. එතකොට අපිට පළවෙනි පෝලිමේ, දෙවෙනි පෝලිමේ, තුන්වෙනි පෝලිමේ දිග කොහොමද කියලා අපිට බලා ගන්න පුළුවන් මෙතනින්. ඒ වගේම තව විස්තර ගොඩක් මේකේ සඳහන් වෙලා තියෙනවා. ඔයාලා කැමති අය ගිහිල්ලා බලන්න මේ සයිට් එක කොහොමද හොඳයිද කියලා. ඒ වගේම තවත් මේ වගේ වැදගත් තොරතුරු ලබා ගන්න අපේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් ප්‍රෙස් කරලා තියාගන්න කියලා අපි ඉල්ලා සිටිනවා.